හරි තීරණ ගන්නෙ කොහොමද? මේක ගොඩාක් වැදගත් කාරණාවක්. මොකද අපේ ජීවිතේ අපි කොයි කාටත් තීරණ ගැනීම කියන එක අනිවාර්ය කාරණාවක්. අපිට ජීවිතේ කොයිතරම් අවස්ථා එනවද තීරණ ගන්න. තීරණයක් ගන්න අවස්ථාව ආපු ගමන් අපි තීරණය ගත යුතුයි. තීරණය ගන්න වෙන අවස්ථාව කියලා කියන්නේ අපිට කල්ැතුව දැනුම් දීලා එන එකකුත් නෙමෙයි. අවස්ථාව එළඹිච්ච ගමන් අපි තීරණයකට එළඹෙන්න ඕන. තීරණය කියලා කියන්නේ එච්චර ඉක්මනින් අපිට ගන්න වෙන එකක්. ඇතැම් ප්‍රශ්න ජීවිතේට ආවට පස්සේ ඔයාලත් තීරණය කරලා ඇති මං මේකට දැම්ම තීරණයක් දෙන්නේ නෑ. මට පොඩ්ඩක් කල් ඕන. මං කාලයක් හිතලා තීරණයක් දෙන්නම්. අපි එහෙම කියලා තියෙනවා. හොඳට හිතලා බලන්න. ඒ ප්‍රකාශය කරන්න වුණත් අපි තීරණය කළ යුතුයි නේද? තීරණය ගන්න මොහොත එළඹිච්ච ගමන් අපි තීරණය කළ යුතුයි. ඇත්තෙන්ම මේ හිත ඇතුලේ තීරණයක් උදෙසා කරුණු සකස් වෙන්නේ අපේ අභ්‍යන්තරයේ තැන්පත් වෙලා තියෙන අදහස්, ආකල්ප, මති මතාන්තර වලට අනුව. අපේ අදහස්, ආකල්ප, මති මතාන්තර වලට බලපාන්නේ මොකද්ද? ඒකට බලපාන්නේ ඇසුර. අපි ඇසුරු කරන්නේ කවුද? අපි ඇසුරු කරන්නේ මොන වගේ මාධ්‍යයක්ද? අපි ඇසුරු කරන්නේ මොන වගේ පොත්පත්ද? ආන් ඒක අපේ අදහස් වලට බලපානවා. අපේ ආකල්ප වලට බලපානවා. අපේ හිත ඇතුලේ තියෙන මති මතාන්තර වලට බලපානවා. යම් වෙලාවක තීරණයක් ගන්න ආපු ගමන් අපි හිතින් තීරණය ගන්නෙ ඇතුලේ තැන්පත් වෙච්ච අදහස් වලට අනුවයි, ආකල්ප වලට අනුවයි. ඒ නිසා හොඳට තේරුම් ගන්න. ජීවිතේ හරි තීරණ ගන්න බලපාන්නේ හරි ඇසුරක්. හරි ඇසුර හේතු කරගෙන හරි අදහස්, හරි ආකල්ප, හරි දැක්මක් මේ ජීවිතේ හැදෙනවා. ඒකට අනුව අපිට හරි තීරණ ගන්න පුළුවන්. අපේ ඇසුර වැරදිලා නම් වැරදුණු ඇසුර නිසා අපේ අදහස් වරදිනවා, ආකල්ප වරදිනවා, අපේ දෘෂ්ටිය වරදිනවා. ඒක වැරදිච්ච ගමන් තීරණයක් ගන්න එළඹෙනකොට අපි ගන්නේ වැරදි තීරණයක්. ඔයාලා දන්නවා අපි ගන්න හරි තීරණය අපේ ජීවිතේට යහපත උදා කරනවා. අපි ගන්න තීරණය වැරදුනොත් අපේ ජීවිතේට අයහපත උදා වෙනවා. ඒ නිසා හොඳට තේරුම් ගන්න. ඇසුර තමයි හැදිය යුතු තැන. මේක තේරුම් ගන්න පොඩි කතාවක් කියන්න. ඈත අතීතයේ පංචාල කියලා රටක් තිබුණා. මේ පංචාල රට පාලනය කළේ පංචාල කියලා රජෙක්. ඔය පංචාල රජුරුවෝ රජකම් කරන කාලේ වනාන්තරයේ එක කන්දක උස ගහක් තිබ්බා. ඔය ගහේ ගස් බෙනේක ගිරා ජෝඩුවකට ගිරා පැටව් දෙන්නෙක් ලැබුණා. එකම දවසේ එකම මවකගේ කුසෙන් මේ දරු පැටව් දෙන්නා උපත ලැබුවේ. මේ ගිරා පැටව් දෙන්න ඉතාම චූටි වයසේ ඉන්නකොට ඒ ප්‍රදේශයට ඇවිල්ලා තියෙනවා විශාල කුණාටුවක්. හුළඟක් ආවා. තද හුළඟක් ඇවිල්ලා මේ හුළඟට මේ ගහ කැඩුනා. අර බෙනේ හිටපු කුරුළු පැටව් දෙන්න හුළඟට අහු වෙලා මේ දෙන්න කරකැවිලා ගියා. මෙයාලට එතකොට ඉගිල්ලෙන්නත් බෑ. ඉගිල්ලෙන්න බැරි මේ ගිරා පැටව් දෙන්න හුළඟට කරකැවිලා ගිහින් තැන් දෙකකට වැටුණා. එක ගිරා පැටියෙක් වැටුනේ දරුණු හොරමුලක් වාසය කරපු ඒ හොරුන්ගේ වාඩියට. හොරුන්ගේ වාඩියේ ආයුධ ගොඩ උඩට මේ ගිරා පැටියා වැටුණා. ඒ හොරු දැක්ක මේ ගිරා පැටියා. ඒක ආයුධ ගොඩ උඩ. ඒකාට නම තිබ්බා සත්ති ගුම්බ. ආයුධ ගොඩේ වැටිච්ච නිසා සත්ති ගුම්බ කියලා නමක් තිබ්බා. බලන්න. නමක් ලැබෙන්න පවා ඇසුර බලපානවා. ඔයාලා හොඳට තේරුම් ගන්න. අම්මලා තාත්තලා අපිට නමක් දානකොට ඒ අම්මලා තාත්තලා ඕක ගැන කොච්චර හිතනවද? සමහර ලාවට විශේෂයෙන් අකුරු බලාගෙන විශේෂයෙන් ලස්සන ලස්සන නම් තෝරලා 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 නමට තේරුමක් ගැන හිතලා අපට අම්මලා තාත්තලා නම් දාන්නේ. ඒ අය අපිට ගොඩාක් ආදරේ නිසා. අපි සමහරට යාළුවෝ පිරිසක් මැද්දට යනවා. ඒ යාළුවෝ පිරිස මැද්දට ගියාට පස්සේ ඒ අය අපිට නමක් දානවා. හිතලා බලන්න. ගොඩක්ම ලස්සන සුන්දර අම්මා තාත්තා දාන නමද? අර අනිත් ඈයෝ දාන නම්ද? එතකොට නමක් ලැබෙන්නත් ඇසුර බලපානවා. ඇසුරු කරන පිරිස. හොරුන්ගේ තලයට වැටිච්චි ගිරා පැටියා සත්ති ගුම්බ වුණා. අනිත් ගිරා පැටියා කරකැවිලා ගිහින් වැටුනේ තාපසින් වහන්සේලා වාසය කරපු පන්සලක් තිබුණා. ඒ පන්සලේ මල් ආසනය උඩට. මල් ආසනේ මල් මත වැටිච්ච නිසා අර තාපසවරු මේ ගිරා පැටියාට නමක් තිබ්බා පුෂ්පක. දැන් ඔන්න එක ගිරා පැටියෙක් හැදෙනවා තාපස ආරාමේ. අනික් ගිරා පැටියා හැදෙනවා හොරු ළඟ. කාලේ ගත වෙනවා. පංචාල රජුරුවෝ දවසක් දඩයමේ ගිහිල්ලා මුවෝ දඩයම් කරගෙන කැලේ ඇතුළට ගියා. කැලේ මැද්දේ මහරජා අතරමං වුණා. රජුරුවන්ට දැන් යන එනමක් හිතා ගන්න බෑ. එක රුක් සෙවණක් ළඟට ගිහින් රජුරුවෝ වාඩි වෙලා දෙනවා. මහන්සි රජුරුවන්ට. වාඩි වෙලා යන්තම් නින්ද යාගෙන එනකොට රජුරුවන්ට ඇහෙනවා ගිරවෙක් කතා කරන හඬ. ඒ ගිරවා කෑ ගහලා පිරිසකට යමක් කියනවා. මොකද්ද මේ ගිරවා කියන්නේ? මේ රජා සන්තකේ රන් රිදී මුතුමැණික් තියෙනවා. ලස්සන ආභරණ පැළඳගෙන ඉන්නවා. ඔය ආයුධ ටික ඉක්මනට ගනින්න. අපි මේ පුද්ගලයාව ඝාතනය කරලා මොහුගේ ධනය පැහැර ගමු. දැන් මේ කියන්නේ ගිරා පැටියා. හොරු ළඟ හිටපු ගිරා පැටියාට හොරු ඇසුරු කරපු නිසා හොරුන්ගේ අදහස්, හොරුන්ගේ ආකල්ප, හොරුන්ගේ තිබුණු දෘෂ්ටි ඒ ගිරා පැටියාගේ හිතට ගියා. රජ්ජුරුවෝ දැක්ක ගමන් ඒ ගිරා පැටියා තීරණයක් ගන්නවා. මේන් තියෙනවා ආභරණ, මේන් තියෙනවා වස්තුව, මේකා මරලා හරි අපි වස්තුව ගමු. බලන්න තීරණයට බලපෑවේ මොකද්ද? ඇසුර. රජ්ජුරුවෝ භීතියට පත් වුණා. එතනින් නැගිටලා ඒ මහ රජ්ජුරුවෝ දුවගෙන යනවා තව රුක් සෙවණකට. ඒ රුක් සෙවණට ගිහිල්ලා රජ්ජුරුවෝ වාඩි වුණා මහන්සි. රජ්ජුරුවෝ මහන්සියට හතිලමින් ඉන්නකොට රජ්ජුරුවන්ට ඇහෙනවා තව ගිරා පැටියෙක් කතා කරනවා. එයා අහනවා, රජතුමනි ඔබට මහන්සිද? ඔබ ගොඩාක් වෙහෙසට පත් වෙච්ච හැඩයි. ඔබ එන්න මේ තාපසින් වහන්සේලා ඉන්න පන්සලට. මෙහි තියෙනවා මිහිරි පැන්, මෙහි තියෙනවා පළතුරු. ඔබ මිහිරි පැන් ටිකක් බීලා පළතුරු චුට්ටක් කාලා විවේක අරගන්න. බලන්න ආදරයෙන් කරුණාවෙන් කතා කළා. ඒ ආදරණීය බව, ඒ කරුණාවන්ත බව එයාට ලැබුණේ තාපසින් වහන්සේලාගේ ඇසුර නිසා. ඒ තාපසින් වහන්සේලාගේ ඇසුරෙන් ඒ ගිරා පැටියා තුළ හැදුනේ යහපත් අදහස්, යහපත් ආකල්ප, යහපත් දෘෂ්ටිය. යහපත් තීරණයක් ගත්තා. ඒ නිසා හොඳට තේරුම් ගන්න. අපේ ජීවිතේ හරි තීරණ ගන්නට බලපාන්නේ හරි ඇසුර. ඒ නිසා හරි ඇසුරක් හදාගන්න. ඒ හරි ඇසුර ඔබේ ජීවිතේට හරි තීරණ ගන්න උදව් කරાવી. තෙරුවන් සරණයි..